හිතාගෙන ඉන්නවා අද තියෙන කාර්ය බහුල ජීවිතෙත් එක්ක අපි ගත කරන සමහර කාරණාත් එක්ක මේ තියෙන පැය 24 අනේ අපිට තව පැය 28ක් වගේ වුණා නම් කියලා හිතන වාර අනන්තයි අප්‍රමාණයි ඒ වෙන කිසිම හේතුවක් ඉඳ නෙවෙයි අපිට තියෙන අධික කාර්ය බහුලත්වයත් එක්ක හැබැයි දුවල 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 හති වැටිලා ආපහු පස්ස බලද්දී අපි ඇත්තටම ජීවිතේ විඳලා තියනවද නැත්තම් විඳවලා තියනවද මෙන්න මේක හිතේ තියාගෙන මම ඔබ එකතු කරගෙන යනවා ඔබේ ළමා කාලයට දැන් ඉන්න කාලේ ඉඳලා ළමා කාලයට ගියාම අර ඇල දොලවල් වල නාලා කුරුම්බ කඩාගෙන වෙල්ලි පනෙල්ලි දුවලා පුළුවන් නම් වෙල්ලි පනෙල්ලි එල්ලි ගහලා කමතේ ගොයම් පාගෙන බලලා අම්බරුව පස්සේ ගිහිල්ලා මේ ගත කරපු ජීවිතේ කොච්චර සුන්දරද මතකද වෙලගාව ළිඳ කුඹු කෙළිඳ මේ හැමදේම අපි වින්දා හැබැයි අපේ දරුවොන්ට ඒ දේ විඳින්න තියෙනවද අපි දුවන ගමනත් එක්කම ඕන් අධික වේගයෙන් අපිත් එක්කම දුවනවා ඒ නිසා තමයි දරුවෝ මේ ඉල්ලීම කරන්නේ අම්මලා හදපු කුරුම්බැට්ටි මැෂිම අපිට හදන්න ඕනේ අම්මලා හදපු කිරල තුවක්කුව අපිට හදන්න ඕනේ අපිට හදපු ගොක්කොල කුරුල්ලව අපිට ආයෙත් හදන්න ඕනේ එන නිවාඩුවට ගමට යමුද අම්මේ තාත්තේ කජු පුහුලන් කන්න මේ දරුවන්ගේ පුංචි ඉල්ලීම මේ සරසවි කලායතනය මේ ඩුබායි විසින දරුවමයි අමාලි අනුෂා මහත්මියගේ රංග ආයතනය Hey.